අයිබුවන් සුබදැස්සනක් වාසනාවන්ත දවසක් ආදරණීය දවසක් වේවයි කියලා හැමෝටම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ආදරේ වුණත් අවස්ථාව වෙනකන් බලා සිටිය යුතුයි. එහෙම නැතුව හිතුමතේට කඩිමුඩියට ආදරේ නම් බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් නැහැ. නමුත් කොහොමවත් අවස්ථාව වෙනකන් බලන් ඉඳලා ලබා ගන්නා වූ ආදරය පසු කාලිනව තමන්ගේ ජීවිතේ වටිනාම සුන්දරම දවස බවට පත් කරගන්නවා. ඒ හරහා දීර්ඝ ගමනක් යනට බලාපොරොත්තු වෙන ඕනෑතරම් පිරිස් අපිට මේ සමාජය තුළ හමු වෙලා තිබෙනවා. ඉතින් මේ වගේ ලස්සන සුන්දර ආදරණීය කතාවක ආදරණීය හෝරාව තමයි මංගලම් කියලා කියන්නේ. ඉතින් මංගලම් ශිෂ්‍යංගය අපි ආරම්භ කරමු. ආදරයෙන් යුතුව ගමනක් යන්නට බලාපොරොත්තු වෙනවා නම් ඒ ආදරණීය නෞකාවේ බොහොම ආදරෙන් යුතුව දෙන්නත් එක්ක ජීවිතේ හැම දෙයක්ම දුක් සතුට මේ සෑම දෙයක්ම බෙදා හදාගෙන යා යුතුයි. එලෙස යන්නට බලාපොරොත්තු වෙන බොහොම සුන්දරම ආදරණීය යුවලක් අපි අද දවසේ මැදිරියට කැඳවාගෙන ආවා. හරිම ලස්සනයි මේ දෙන්න. ඉතින් අපි අද දවසේ මේ සූදානම් වෙන්නේ මේ දෙන්නගේ ආදර කතාව පිළිබඳව, මේ දෙන්නගේ මේ විවාහය පිළිබඳව කතා බහ කරන්නට. බලමු අද දවසේ අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ. උනේ මං සේවයක ස්ථානයේ මම රැකියාව කරන්නේ පෞද්ගලික ආයතනික බැංකුවක. එතනදී තමයි මිට අවුරුදු 5කට විතර උඩදී හම්බුනේ. ඒ හම්බවීමත් අහම්බයක් වගේ තමයි. මොකද මෙයාගේ යාළුවෙක් මාර්ගෙන් තමයි සීවී එක, කියන්නේ ආවේ රැකියාවට. මෙයාගේ යාළුව මගෙත් හොඳම යාළුවා. ඔයාලා ඉන්ටර්වියු කරේ කියන්නේ. අදම්පද යන්න කලින් මම තමයි දැක්කේ ඇත්තටම සීවී එක. මම ඊට පස්සේ මෙයාගේ යාළුවට කිව්වා මෙයා නම් හොඳයි මෙයාව බලන්න කියලා රැකියාවට. ඊට පස්සේ මම දන්නේ නැහැ මොකද උනේ කියලා. කොහොමත් තව සති දෙකකින් විතර මෙයා ආවා ජොබ් එකට. එතකොට කියන්නේ දැන් ඉස්සෙල්ලම දැක්ක වෙලේ මොකද හිතන්නේ? දැන් හරි CV එකක් ආවා ඊට පස්සේ දැක්ක වෙලේ. දැක්ක ගමන් හරි චාම් කැරක්ටර් එකක් කියලා හිතුවා. ඊපස්සේ ඒ රූපේ අඳින පළඳින විදිය, කතා බහ කරන විදිය, ඒ මම බලාපොරොත්තු වෙන කැරක්ටර් එක එයාගව තියනවා කියලා හිතුවා දැක්ක පළවෙනි දවසේම. ඒ කියන්නේ මිට කලින් හිතේ මැවිච්ච චරිතයක් එහෙම ඉඳලා තියනවාද ඒ කියන්නේ? ඔව්. ඒ කියන්නේ මේ චරිතයද මේ? ඒ වගේම තමයි. හරි. දැනට අහිංසකයි. ඇත්තට මේ චරිතය ඒ වගේද කියන්නේ? මම මේ මහානික සාධාරණ දන්නේ නැහැ. පස්සර නපුරුවෙන් දන්නේ නැහැ වෙන්නේ. නෑ නෑ මම හිතා. හරි. මට කියන්නකෝ මේ තරංගව දැක්ක වෙලේ. කියන්නේ ඉස්සලම දැක්කම ඉතින් ආදරයක් ඇති වෙන්නේ නැහැනේ. පස්සේ ඉතින් දේවල් සිද්ධ වෙන්නේ. තරංග කියන්නේ මම ජොබ් එකට ආව පළවෙනි දවසම දකින්නේ නැහැ. ඊට පස්සේ ටිකක් යද්දි තමයි හරියටම මේ මිට අවුරුදු 5 මැයි මාසේ 2014 අවුරුදු 5කට කලින් තමයි ආව දැක්කේ මැයි මාසෙම. ජොබ් එකේ කියන්නේ වැඩ කරන අතරතුර දැක්කා. ඊට පස්සේ කතා බහ කරා, යාළුවෙක් වශයෙන් අඳුර ගත්තා.
චරණ. ඉතවස් ඔයාලා මෙයා ෆලෝ කරලා තිනවා. මෙයා ෆලෝ කරලා තිනවා මම ඒ ගැන දැනන් හිටියේ නැහැ. පස්සේ තමයි දැනගත්තේ. ඒ කියන්නේ CV එක යෙබු තැනේ ඉඳන් ෆලෝ කරලා තිනවා කොහොමද කොහෙද කිඳවන්ද විස්තර ගෙවල් කොහෙද හැමදේම උගක් කම ගුණාද හැමදේම මම දැනගෙන ඉඳලා තිනවා. හරි එතකොට මේ දෙන්නත් කොහොමද මේ ආදර කතාවට ආරම්භයක් සිද්ධ වෙන්නේ ඔතනින්ද? ආරම්භය කියන්නේ අපි අපි චාරිකාවක් ගියා. ඒ කියන්නේ අපේ බැංකුවේ කට්ටියත් එක්ක ප්ලෑන් කළ ගියද? ප්ලෑන් කළා නෙවෙයි, ඇනුවලි යන එකක්. ඒක ගිහිල්ලා තමයි ගොඩක්ම ක්ලෝස් අප් වුනේ. ඊට පස්සේ ඇවිල්ලා, ගෙදර ඇවිල්ලා මැසේජ් කරන්න පටන් ගත්තා, කතා බහ කළා. ඔහොම තමයි ටික ටික ඇත්තටම කිට්ටුනේ. ඊට පස්සේ මැසේජ් කරන් එදී හිතුවා දැන් නම් එන්න පොට හොඳ නැහැ. එතකොට හිතුණා. දැන් නම් එන්නේ අර හිතන තරම් තරකර නෙමෙයි. හරි. හොඳයි. එතකොට මේ ඔයා බලාපොරොත්තුනේ මොන වගේද? මේ ජනනි මොන වගේ කෙනෙක්ද? සාමාන්‍ය ජීවිතේ හිනමවපු කෙනෙක් ඇති වෙන්නේ නැතිනේ. එතකොට මොන වගේ කෙනෙක්ද? මේ වගේ චරිතයක්ද ඔබ බලාපොරොත්තුනේ? ඔව්. ඇත්තටම මගේ ජීවිතේ මම ගොඩක් ආදර කරන මගේ තාත්තට. මම ඇත්තටම බලාපොරොත්තුනේ එයා වගේ කෙනෙක්. එයා වගේ මට ගොඩක් ආදරය කරන තරංගව ආශ්‍රය කරද්දී හිතුණා ගතිගුණ හොඳයි. يعني කෙනෙක්ව තේරුම් ගන්න පුළුවන් මේ ක්වොලිටිස් තියෙනවා. තරංග කොලයකට පාත් එකේ ඉන්න පුළුවන් කියලා හිතනවා. এডুকেෂන් ඒ පැත්ත ඔක්කොම හරි. ජීවත් වෙන්න පුළුවන් යන්නේ පැ ඉස්සරහට. ඉතින් ආශ්‍රය කරන් යද්දී තේරුණා ගතිගුණ ගොඩක් හොඳයි කියලා. ඊට පස්සේ ඉතින් කතා බහ කරලා ආශ්‍රය කරලා තමයි කැමැත්ත දුන්නේ. කවුද ඉස්සල්ලාම යෝජනා කරේ? මම තමයි. මතකද දවස මතකද? දවස කීප වතාවක් යෝජනා කරා. මට හරියට දවස මතක නැහැ. තුන් පාරක් හතර පාරක් පස්සෙන් ගියා. අන්තිමටම කැමැත්ත දුන්නේ අගෝස්තු මාසේ 13 ඉඳ 2014. එතකොට දැන් පළවෙනි පාර කැමැත්ත දුන්නාට පස්සේ හරි මම මොකද්ද කිව්වේ ඒ වෙලාවේ? මොන වගේ වචනයක්ද කිව්වේ? හා කැමති කියලා කිව්වද? මොනවාද කිව්වේ? ඒකත් ඔව් මං ඇහුවා කීපතාවම. දැන් මං ඇහුවනේ කීපතාවම පොඩ්ඩක් අද හොඳ දවසේ. මොකද එදා මගේ අයියාගේ උපන්දින දවස. උපන්දින දවස මං කිව්වා ඇනිවර්සරි එකත් ආවොත් සෙලිබ්‍රේට් කරන්න ලේසියි දෙකම ආයේ වෙන මොන්නේ නැහැනේ කියලා. එහෙම තමයි මං කොහොම හරි කැමැත්ත එදාගත්තේ. ඒ වෙලාව මොකද හිතුනේ මේ තරඟ? ගොඩක් සතුටුයි. මොකද මම බලාපොරොත්තු වුණ චරිතේ ඒ කැරක්ටර් එක මට ඕනේ වුණේ චාම් කෙනෙක්, හොඳට මිනිස්සුත් එක්ක මූව් වෙන කෙනෙක්. එහෙම කෙනෙක් ඇත්තටම හම්බුණා. මං බලාපොරොත්තු වුණ සිහිනය අනාගතයේ සකසා ගන්න සුදුසුම කෙනා හම්බුණා කියලා හිතුවා. යාළු විදිහට ගොඩක් වෙලා හමු වුණේ. යාළු විදිහ තමයි වැඩිපුරම ආශ්‍රය කරේ අවුරුදු කාල සීමාවත. ඒතර ආදරේ ප්‍රකාශ කරාට පස්සේ හමු වුණ වෙලාවේ ඒ හමුවීම මොන වගේද ජනනි? එතකොට හමු වෙන විදිය වෙනස්නේ. යාළුවෙක් ඉදිරිය ආශ්‍රය කරන කොටයි ඒතර පොඩි වෙනසක් තියෙනවානේ. ඒතර මොකද හිතුවේ? ඉස්සලම ලැජ්ජ වෙන්නේ නැද නිකන්? පොඩක් ලැජ්ජ හිතනා ඉතින්. එතකොට ඒත් ඔෆිස් එකේදීමනේ හම් වෙන්නේ. මෙයා මොකද ගොඩක් මෙයා මූව් වෙලා තිබ්බේ නෑ මේ මිනිස්සුත් එක්ක. ගොඩක් ගෙදර හිටපු කැරක්ටර් එකක්. ඔෆිස් එකට ආවම උනත් පොඩ්ඩක් වෙනම පැත්තකට එලා ඉන්න කැරක්ටර් එකක්. ඒ හින්දා අපි හම්බුණා මෙයාටත් පොඩ්ඩක් අමුත්තක් වගේ එක. ටික කාලයක් ඇද්දි හරි ගියායි. හොඳයි. මේ ආදර කතාවේ ලස්සනම දිනය දවස පිළිබඳවයි අපි කතා බහ කරමින් සිටියේ. ඉතින් මේකට දායක වුණු බහුතර පිරිසක් සිටිනවා. ඉතින් මේ අය තමයි මේ අයගේ දවසේ ලස්සනම දවස බොහොම සුන්දර දවසක් බවට පත් කරේ. ප්‍රවීණ රූපලාවන්‍ය ශිල්පිනී රුචිරා ලියනගමගේ ඉතාමත් ආදරෙන් අයිබුවන් කියලා පිළිගන්නවා. අයිබුවන් රුචිරා. අයිබුවන්. එවැගේම තමයි මේ සියලු දේවල් වලට ස්මාර්ට් ෆ්ලෝරා වෙතින් විශේෂිත දායකත්වයක් ලබා දුන්නා දිනේෂ් අරවින්ද. අයිබුවන් ඔබට. අයිබුවන්. එවැගේම දක්ෂ ඡායාරූප ශිල්පියෙකු වන ධනුෂ්ක සේනාධිරත් මං හිතන්නේ මේකට විශේෂ දායකත්වයක් ලබා දුන්නා. ධනුෂ්ක ඔබටත් අයිබුවන් සුබෝදෑසනක්. ඒවගේම පාලිත VS පාලිත මහත්මයා මං හිතන්නේ මෙහි නර්තනින් දායකත්වයක් ලබා දුන්නා. අපි මේ සියලු දේවල් එක කතා බහ කරන සූදානම් වෙනවා. ආයිබුවන් ඔබතුමාටත්. හොඳයි. මේ සම්පත්දායකයන්ගේ කාර්යභාරය පිළිබඳව අපි කතා බහ කරමු. මේ දෙදෙනාගේ මේ ජනනිගේ ඒවගේම මේ තරංගගේ විවාහ ජීවිතය කොහොමද ලස්සන කරේ සුන්දර කරේ කියන එක පිළිබඳව අපි කතා බහ කරන්නට අපි බලාපොරොත්තු වෙනවා. අපි ඊට කලින් සූදානම්ින් සිටිනවා. මං හිතන්නේ මේ අපි මේ ආදර කතාවේ ලස්සන රසමුසු තැන් හොයාගෙන යන ගමන් බොහොම සුන්දර වූ අත්දැකීම් පිළිබඳව අපි කතා බහ කරන ගමන් අපි බලාපොරොත්තු වෙමින් සිටිනවා. ඊට පෙර අපි සූදානම් කෙටි
විරාමෙන් පසු ඔබ නැවතත් මංගලම් විශේෂාංගයත් සමගින් සම්බන්ධ වෙ සිටින්නේ. ජනනි සහ තරංගගේ ආදරණීයම දවස විවාහය පිළිබඳවයි අපි කතා බහ කරමින් සිටියේ. දැන් ජනනි, බලාපොරොත්තුවක් තිබුණද මම විවාහ වෙන දවසේ මෙන්න මේ විදියට ලස්සන වෙනවා, මෙන්න මේ ඇඳුම මම අඳිනවා, ඒ මොකක් හරි එකක් තිබුණද ජීවිතේ? අතවශ්‍යම මනාලියක් වෙද්දී මනාලියකගේ ලොකුම සීනේ තමයි ඉස්සලාම යා ලස්සනට අඳන්න ඕනේ කියන එක. ඉතින් මම ඇත්තමකොත් මම ගොඩ හෙවි මේකප් වලට එහෙම කැමති නෑ. මම මේකප් කරන්නෙම නැති තරම්. ඉතින් මම එහෙම දැන් බලද්දී ප්‍රෝග්‍රෑම්ස් බලද්දී වෙඩින් ෂෝස් ගිහිල්ලා රැද්දී ඉස්සලාම මට මේ හිතගේ රුචිරක්කව. ඊට පස්සේ තමයි එයාගේ මේකප් ඇත්තම කිව්වොත් හරිම ලස්සනයි. කියන්නේ අපි කවුද අඳුර ගන්න බැරි විදිහට මේකප් කරන්නේ නැහැ. හරිම ලස්සනයි. ඇත්තටම මම එදා දවසෙත් හරිම ලස්සනට හිටියා. එයාව තමයි මම තෝරගත්තේ ඒ හේතුව නිසා. කියන්නේ හරිම චාම් විදිහට අපිට ලස්සනට දකින අයටත් ලස්සනට විදිහට එයා අතවශ්‍යම ප්‍රොෆෙෂනල් කියන එක එයාට දෙන්න පුළුවන්. අඳින අඳුම පිළිබඳව ඔබද නිගමනයකට ආවා? ඔව්, මම තමයි රුචිරකාව හම්බෙන්න ගිහිල්ලා පළවෙනි පාට මම කිව්වා එයා ඇහුවා මගේ මොනවද අඳින්න කැමති කියලා. මම කව මොඩර්න්, මොකද මම ෆුල් සූට් ඇඳ නිසා තරංග මම මොඩර්න් කැන්ඩියන් එකට යනවා කියලා හිතුවා. ඊට පස්සේ සාරි එක ඔක්කොම රුචිරක තමයි සිලෙක්ට් කරේ මාත් එක්ක ගිහිල්ලා. ඩිසයින් එක ඔක්කොම එයා තමයි සිලෙක්ට් කරලා දුන්නේ. අර ඔබ කිව්වා වගේම නිවැරදි. මම හිතන්නේ රුචිර කියලා කියන්නේ මම හිතන්නේ බොහොම දක්ෂ සහ ජනප්‍රිය හැමෝම ප්‍රිය කරන රූපලාවන්‍ය ශිල්පිනියක්. ඉතින් ඒක නිසා අය වෙතට යොමු වෙන සේවාදායකයන් වැඩි. මම හිතන්නේ ස්වභාවිකව බොහොම ලස්සනම විදිහට සරසන නිසා. ඉතින් රුචිර මට කියන්නකො කොහොමද මේ ජනනිම මේ විදිහට ලස්සන කරේ? ජනනිගේ මොන විදිය තෝරා ගැනීමද තිබුණේ? අපි චුට්ටක් ඒ ගැන කතා බහ කරුත් එමු. ඔව් දනංජය, ඇත්තටම ජනනි මගේ ළඟට එනකොටත් මම හිතන්නේ අවුරුද්දක් විතර තිබ්බා වෙඩින් එකට. ඉතින් ඒ අවුරුද්ද ඇතුළත මට කරන්න ගොඩක් දේවල් තිබ්බා. ඉතින් ජනනිගේ ජනනි ඇත්තටම මට පූර්ණ නිදහස දීලා තිබ්බා. එයාව ලස්සන කරලා දෙන්න විතරයි, කියන්නේ හෙයාර් ස්ටයිල් එකවත් කොහොමද දාන්නේ කියලාවත් මගෙන් ඇහුවේ නැහැ. ඒ කියන්නේ ජුවලරි මොනවද දාන්නේ, ඒ කිසි දෙයක් ගැන. මොකද මට සම්පූර්ණ නිදහස, ඒ විශ්වාසයත් එයාළඟ තිබ්බා, නිදහස දීලා තිබ්බා. ඉතින් අපි සාරි සිලෙක්ට් කරන්න ගියා. ඉස්සෙල්ලාම කරේ එක සාරි සිලෙක්ට් කරන්න ගිහිල්ලා එයා කැන්ඩියන් අඳින්න ඕනේ කියලා කිව්වා. ඉතින් එතෙන්දී අපි බ්‍රයිස් ලින්ස්ලගේ කලර්ස් එහෙම හරිම ලස්සන කලර් එකකට ගියා. මොකද ජනනි ගොඩක් පොඩි කෙනෙක්. ඉතින් මට ඕනිකම තිබ්බේ නැහැ බ්‍රයිස් මේස්ලාව ගොඩාක් හයිලයිට් කරලා ඒගොල්ලන්ගේ ඩ්‍රෙසින් ඒගොල්ලන්ව වැඩි හයිලයිට් කරන්න. ඉතින් ජනනිගේ කැන්ඩියන් එක හරිම චාම් කැන්ඩියන් එකක් විදියට මං එදා දවසේදී තෝරලා දුන්නා. එයාගෙත් කැමැත්ත ඇතුව කලස් තෝරගැනීමේදීත් හරිම පහසු වුණා. මොකද මට හොඳට මතකයි මම පෙන්නපු කලයකට ලස්සනයි කියලා ලස්සන වෙයිද කියලා ඇහුවා. මං කෝ ඔයා ඇඳලා බලන්න එදාට ඔයා කියන්නේ ලස්සනයිද නැද්ද කියලා. මට මේ මොකද ලස්සන කලර් එකක් තෝරලා දුන්න මම. ඉතින් ඒක එයාගේ නංගි චූටි නංගි කෙනෙකුත් හිටියා. ඉතින් නංගිට මට එකම රික්වෙස්ට් එකයි තිබ්බේ, නංගිට කැන්ඩියන් එකක් අඳින්න ඕනේ කියලා. මම ඉතින් මං ඒකටත් කැමති වුණා. ඉතින් හරි ලස්සනට ගෲප් එකයි හැම දෙයක්ම කරගන්න මට ඒ ලස්සනට කරගන්න නිදහස දීලා තිබ්බ නිසා මමත් ඒ දේ ගොඩාක් ලස්සනට කරන්න පහසු වුණා මටත්. ඉතින් ඒක තමයි. ඉතින් ඒගොල්ලන්ගේ ඒ නිදහස දීපු එක තමයි මම හිතන්නේ මට ගොඩාක්ම ලස්සන කරලා දෙන්න පුළුවන්කම ලැබුණේ. සහ මගේ මේකප් එක කිසි දෙයක් මොකද යා මගේ විදිය දැනගෙන තිබ්බා. දැනගෙන තමයි මගේ ළඟට ඇවිල්ලා තිබ්බේ. මම මේකප් කරන්නේ මේ විදියටයි කියන දැනගෙන තමයි ගොඩාක් මනාලියන් මගේ ළඟට එන්නේ. ඉතින් මම හෙවි මේකප් කරන්නේ, මම ඒ නැචරල් බියුටි එක තියලා තමයි යාගේ මේකප් එක කරේ. සහ හෙයාර් ස්ටයිල් එක, ඉතින් හෙයාර් ස්ටයිල් එකත් හරි අමුතු හෙයාර් ස්ටයිල් එකක් ගියේ. අපි තැල්ල නිතර අපි දකින විදිහටනේ මේ තැල්ල පාවිච්චි කරේ. අපි කොණ්ඩේ ඇතුලෙන් යන විදිහට තමයි හෙයාර් ස්ටයිල් එක නිර්මාණය කරේ. ඉතින් ඒක වෙනසක් වුණා ජනනිගේ හෙයාර් ස්ටයිල් එක කැන්ඩියන් එක කැන්ඩියන් මොඩර්න් කැන්ඩියන් එකක් විදිහට තමයි ඇය එදා දවසේදී මට හැඩ ගන්නවන්න හැකියාව ලැබුණේ. රුචිර මම දැකපු දේ තමයි ගොඩක් ලාවට ඔබ මේ හෙවි ජුවලරිස් භාවිත කළා නැහැ, බොහොම සිම්පල් ජුවලරි ටිකක් භාවිත කළා. මනාලිය බොහොම ලස්සනට මතු කරලා තිබෙනවා. මම හිතන්නේ මේකප් එකෙන් සහ හෙයාර් ස්ටයිල් එකෙන් මේ ජුවලරි භාවිත කරපේ මේ මම හිතන්නේ මේ ජනනිගේ කැමැත්ත පරිදි සිදු වුණ දෙයක්ද නැත්නම් ඔබ විසින් එය තීරණය කරපු දෙයක්ද?
ඇත්තටම මම බොහොම අකමැති දෙයක් තමයි ජුවලරි පාවිච්චි කරන එක. මොකද අපි ලස්සනට මේකප් එකයි හෙයාර් ස්ටයිල් එකයි දැම්මොත් දනංචි අපිට ගොඩක් හෙවි ජුවලරිස් පාවිච්චි කරන්න ඕනේ නැහැ. මොකද අපි බියුටි එක තමයි එළියට ගන්න ඕනේ. ඒක අපි ජුවලරි වලින් වැහුවොත් එහෙම අපි කරපු දෙයින් වැඩක් නැහැ. ගොඩක් අය හිතනවා ජුවලරි ලොකුවට දාලා එහෙම ඇන්දොත් මේ ගොඩක් අය ඉන්ඩියන් විදිහටනේ හිතන්න කැමති. ඒකෙන් ඒගොල්ලෝ ජුවලරිස් වලින් තමයි ගොඩක් ලස්සන වෙන්නේ. ඉතින් අපේ ලංකාවේ යුවතිය හරි ලස්සන, ඒගොල්ලගේ චාම් ලස්සනක් තමයි තියෙන්නේ. මේ චාම් ලස්සන තමයි අපේ ස්මතු කරලා ගන්න ඕනේ. මගේ ජුවලරි සෙට් එකක් ගත්තොත් මං හිතන්නේ ඒකෙදි මම ගොඩක් ලොකු කරමාල පාවිච්චි කරන්නේ නැහැ, ඉයරින්ග්ස් පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් අපිට අනිවාර්යයෙන්ම රූපලාවන්‍ය ශිල්පීන් විදිහට අපිට මේ බියුටි එක එළියට ගන්න පුළුවන් නම් අපි ජුවලරි වලින් මේ දේවල් වහන්න අවශ්‍ය නැහැ. අනිත් එක ඇඳුම වුණත් ගොඩක් හෙවි ඇඳුමක් පාවිච්චි කරන්න ඕනේ නැහැ. හරි ලස්සන චාම් කැන්ඩියන් එකකින් සරසුණා නම් මේ හැමදේම තමන්ගේ ලස්සන තමයි අපි ස්වතු කරන්න ඕනේ. මනමාලිය බලාගෙන ඉන්නේ, මනමාලිය බලන්න නේද? ජුවලරි බලන්නවත් බොකේක බලන්නවත් ඒ දේවල් නෙමෙයි කෙලිම බැලෙන්නේ මූණ නේද? අපි මනාලියක් දැක්කහම ඉතින් අපි මූණ ලස්සන කරාම තමයි ඒ මනාලිය ඒ විදිහට දකින්න හම්බෙන්නේ. හොඳ හොඳ අවසානයක් මම හිතන්නේ ඔබ. අපි සාමාන්‍යයෙන් ගොඩක් කලකට පිරිමි ළමයි විදිහට අවසානයේ මනාලිය වෙන වෙලාවේ අපි බලාපොරොත්තු වෙන දේක් තමයි අපි දැකපු ගර්ල්ඩ් මේ ඉන්නේ කියන එක මම හිතන්නේ. මම හිතන්නේ මේ ජනනි මේ වෙලාවේ දැක්කම මොකද හිතුනේ ඔබ? බලාපොරොත්තු වුණ චරිතයේද ඊටත් ඇලි බොහොම ලස්සන සුන්දර වෙලාද කියන කාරණා පිළිබඳව චුට්ටක් අපි පොඩ්ඩක් මතක් කරොත් එහෙම. ඔව්, දැකපු මුලින්ම මම මෙයාව තමයි සැලුනේ එළියට එද්දිම දැක්කේ. මම දැකපු ගමන් කිව්වා රුචිර අක්කා වැඩේ නම් හොඳට කරලා තියනවා කියලා. මොකද මෙයා මේකප්ස් වල වැඩිය කැමති නෑ ඇත්තටම. මං බයෙන් හිටියේ මොනෙල්ලගෙන ඉඳීද කියලා. ෂොක් වුණාද ඒක බලන්න? නෑ, මෙයා හිතපු ඒ දැකපු විදිය. මොකද මෙයා කලින් රුචිර අක්කා අඳලා තිබ්බ තිසුරගේ වෙඩින් එක දැකලා තිබ්බා. ඒ චාම් ලුක් එකට තමයි මමත් ආස වුණේ. මමත් කිව්වේ ඒ විදියට මං දන්නේ කියලා. මම දැකපු ගමන් මට සැටිචුනා ඇත්තටම. තවත් වැඩිපුර හිත යන්න තියෙනවා. පොඩි දෙයක් රචරක කිව්වා වගේ අර බ්‍රයිඩ්ස්මෙන්ලා කාලයකට මම පොඩ අකමැති වුණා මුලදී. හැබැයි ඇඳුවම හරිම අන්කොමන් කාලයකක් ආවාය දැක්කාය හැමෝම කිව්වා හරිම ලස්සනයි කියලා. රුචිරා, මේ රුචිරාව ඔබව ලස්සන කරාට පස්සේ ඔබට මොකද හිතුනේ? දැන් ඇත්තටම තමන්ගේ හිතේ බලාපොරොත්තුවක් තියෙනවානේ, මම ලස්සනට ඉන්න ඕනේ. පොඩි හරි චූටි හරි අවුලක් වෙලා තිබුණොත් මුළු දවසෙම මූණේ මූඩ් එකේ තියෙන්නේ ඒ දේම තමයි. හැම ආයිත් ෆොටෝස් වලටත් ඒ මුණම තමයි. මට රුචිර ඒක කරලා ඉවරුවාට පස්සේ බුඩ වගේ හැඟීමක්ද තිබුණේ? ඇත්තටම මට ගොඩක් සතුටුයි. මම හිතාගන්න බෑ හරිම ලස්සනයි. يعني ඒ තරම්ම ලස්සනයි. නැචරල් ලුක් එක, يعني ඒ විදිහටම තියලා හරිම ලස්සනට මේකප් කරලා තිබ්බා. තරංග කිව්වා වගේ බයි හිටියා මේකප් එකේ මූණ ඔල්ලයි කියලා. එහෙම දෙයක් වුණේ නැහැ. හරිම ලස්සනට වැඩේ කරලා තිබුණා. ඔව්, අද බ්‍රයිඩ්ස් මේට් ලගේ. එතකොට කලර්ස් වලට ඇයි අකමැති උනේ? මොකක්ද හේතුව අකමැති වෙන්නේ? මම කලින් කිව්වේ ගොඩක් ගර්ල්ස් ලා පීච් කලර් කියාගෙන තමයි යන්නේ. මමත් එහෙමයි. රුචිරක්ක මට දැන් පීච් කලර් අඳලාම එපා වෙලා. ඇයි අපි වෙනසක් කරන්නේ නැත්තේ කියලා. ඊට පස්සේ තමයි අපි මේ එක සිලෙක්ට් කලෙක සිලෙක්ට් කරලා ගත්තේ. ඒ පාට දෙක හරියටම මැච් වුණා. يعني අන්දලා ඔක්කොම කරලා බලද්දි තමයි ඒක ලස්සන දැක්කේ. අපි මේ ආදර කතාව පිළිබඳව තවත් බොහෝ දේවල් කතා බහ කරන්න සූදානම්ෙන් සිටිනවා. තවත් සම්පත්දායකයන් කීප දෙනෙක් සූදානම්ෙන් සිටිනවා. මේ දේවල් පිළිබඳව කතා බහ කරන්න අපි කෙටි විරාමයක් ලබා ගන්නවා. විරාමයෙන් අනතුර අපි නැවත සම්බන්ධ වෙමු. විරාමෙන් පස්සෙ ඔබ නැවතත් මංගලම් විශේෂාංගයත් සමගින් මේ සම්බන්ධ වෙ සිටින්නේ. අපි ජනනි සහ තරංගගේ විවාහ උත්සවයේ පිළිබඳවයි, විවාහ දිනයේ පිළිබඳවයි කතා බහ කරමින් සිටියේ. මේ මට කියන්නකෝ, මේ තරංග දැන් කොහොමද එදා දවසේ මේ සැරසිලි කටයුතු ඩෙකෝ පැත්ත කොහොමද, කාගේද අදහස දෙන්නත් එක බෙදා හදාගෙනද මේ කාර්යයන් සිදු කරේ? ඔව්, අපි කතා කරගත්තා. මොකද අපේ හිටපු ක්‍රවුඩ් එකත් එක්ක ක්‍රවුඩ් එක පොඩ්ඩක් සාමාන්‍ය ප්‍රමාණයට වැඩි. මොකද වන් ඩේ ෆන්ක්ෂන් එකක් තිබ්බේ. ඒ හින්දා එතකොට අපි දෙන්නම කතා බහ කරලා බැලුවා කාටද මේක දෙන්නේ කියලා. ඒ වෙලේ මෙයාගෙත් අයිඩියා එකක් තිබ්බා. අපි කලින් දැකපු වෙඩිනුත් එක්ක ස්මාර්ට් ෆ්ලෝරා ආයතනය. ඊට පස්සේ අපි සම්මන්ත්‍රණ වලට ගියා, වෙඩින් ෆෙයාර්ස් වලට. ඒ වයින් දැකලා එතන ස්මාර්ට් ෆ්ලෝරා ආයතනයේ ස්ටෝල් එකකුත් තිබ්බා. එතකොට තමයි අපිට අරවින්ද අයියා හම්බුනේ. ඊට පස්සේ අපි අරවින්ද අයියාත් එක්ක ගිහිල්ලා කතා කරා. එතකොට අරවින්ද අයියා අපිට පෙන්නුවා ස්ලයිඩ්ස් වගේක් මෙහෙම මෙහෙම කරලා තියෙන්නේ කියලා.
එතන බැක්ග්‍රවුන්ඩ් එකේ තිබ්බ සෙටි බැක් එකකට තමයි අපි මුලින්ම හිත ගියේ. ඔව් මෙහෙම එතන මේ අපි ගිහිලා කිව්වේ මේ ක්‍රවුඩ් එක කියන්නේ හෝල් එකත් සාමාන්‍යයෙන් විශාලයි. එතකොට ගොඩක් ලොකු ඩෙකරේෂන් එකකට යන්න වෙනවා. කියන්නේ ලොකු කියන්නේ මේ ප්‍රමාණයෙන් විශාල නිසා. කිව්වේ මෙච්චරයි හොඳට කරලා දෙන්න එච්චරයි කිව්වේ. ඇත්තටම ලස්සනට තිබ්බ හෝල් එකට එනකන් මම හිතුවේ නෑ එච්චර ලස්සන තියේ කියලා. ඒ කියන්නේ මුලින්ම දෙන්නත් එක්ක හොඳට අදහස් ටික බෙදා හදාගෙන තියනවා නේද? ඔව් ප්ලෑන් කරා කොහොමත් අවුරුද්දක් විතර කලින් ඉඳන්ම ප්ලෑන් එක කරලා තිබ්බා. දිනේෂ් මට කියන්නකෝ දැන් කොහොමද ස්මාර්ට් ෆ්ලෝරා වෙද්දී මේ දෙන්නගේ තිබුණ අදහස් වලට කොහොමද ගලපා ගත්තේ? මේ දෙන්නට මොන වගේ අදහස් ටිකද තිබුණේ? අපි චුට්ටක් අපි කතා බහ කරොත් එහෙම. ඔව් ඇත්තටම ජර්නී තරංගයි මාව ස්ටෝල් එකේ තමයි මුලින්ම හම්බුනේ. ඉතින් අපි කතා කරා මම ඒගොල්ලොත් එක්ක. මම ගොඩක් කියලා අහනනේ ක්‍රවුඩ් එක, හොටෙල් එක, අන්දන්නේ ෆොටෝ එක කොහොමද ඉතින් අහනවා කවුද කවුද කරන්නේ මේකට මොන විදිහට දායකත්වය දක්වන විදිහට බලලා. ඉතින් ක්‍රවුඩ් ඇත්තටම ජර්නී ගෙවෙනින් එකේ ක්‍රවුඩ් එක ගොඩක් වැඩි. ඉතින් ටේබල් එකේ තියෙන විතරක් තිබ්බ 70ක්. ඉතින් මෙයාට ඕනලා තිබුණා රස්ටික් එකයි බොන් එක දෙක මැද්දෙන් යන එකක්. විශේෂයෙන් ඔය මම අහගෙන ඒගොල්ලෝ මේ විවේකාලේ කතා කරගත්ත මේ ටීම් එකක් ගැනන ටීම් එක කියන්න බැරුව ගියා ජනනීට. ඇත්තටම මේගලංගෙ ඔළුවේ තිබුණේ ඩෙකරේෂන් එකටත් එක්කම අල්ලලා ෆොටෝ ෆ්‍රේම්ස් ෆොටෝස් එහෙම හැම එන්ට්‍රන්ස් එකේ ඉඳලා සෙටි බැක් එකක් දක්වායි ෆොටෝස් පෝරුව දෙකට අපි ඇඩ් කරේ නැත් ටේබල් එකේ රේහනත් එක්ක. ඉතින් ධනුෂ්ගේ ෆොටෝ තමයි හොටෙල් එකේ ඇතුළේ තනි කර තිබුණේ. ඇත්තටම ලස්සනයි. මොකද තියන්න පුළුවන් ඒවා තියෙනවා බැරිවත් තියෙනවානේ. ඉතින් මේ ඇත්තටම කිව්වොත් එම්ම පෝරුව අපි පොඩිම කතා කරොත් ඔබලිම ඉස්සලා ඉන්නවනේ. මොකද රුචිරා එවලා තිබ්බ කලර් සාම්පල්ස් ටික මට ගෙනාවා. මේ එතකොට මටත් අර කිව්වා වගේ නිල් පාට දැක්කම මේවා මට කිව්වේ මේක කලර් එක මේක අපොද බ්‍රයිට් මේස් කලර් එකට තමයි මේ අපි සාමාන්‍යයෙන් මේ ෆ්ලවර්ස් එකම ටච් කරන්නේ. ඉතින් ඒ කලර් එක ලස්සනයි. නමුත් මට ඒකේදී නිල් පාට වගේ කොහොමද නැචරල් ගතිය ගොඩක් අඩු වෙනවා ෆ්ලවර් එකේ. ඉතින් අපි පීච් කලර් එකට මොකද ජනනිගේ ආසාවේ පීච් කලර් එකෙන් අපි මේ වැඩේ කරමු කියන තැන හිටියේ. ඉතින් අපි එහෙම දෙන්න කතා කරගෙන මේ පීච් කලර් තමයි ටච් කරේ. ඉතින් මික්ස් එකක් තමයි මේක ඉදා අපි ඩෙකරේෂන් කරේ. මේ පෝරුව ඇතනකොට ට්‍රැඩිෂනල් කරන මොඩර්න් ට්‍රැඩිෂනල් විදිහට තමයි අපි කතා කරගෙන කරේ. මොකද ඒක යාට ඒ විදිහටම තියෙන්න ඕනේ කිව්වා මොඩර්න් ට්‍රැඩිෂනල් ඇඳපු හින්දා. එතන ඉඳලා ඉතින් එන්ට්‍රන්ස් එක සෙටි බැක් එක තමයි අර විශේෂයෙන් සෙටි බැක් එකෙත් දෙපැත්තේ ග්‍රීන් කියන්නේ මුල් සෙට් එකම ග්‍රීන් ඕල් ලැප් විදිහට තමයි භාවිත කරලා අඩි 16ක් විතර දිග. ඉතින් ඒකේ දෙපැත්තේ යාට ඕනලා තිබුණා ප්‍රී ෂූට් එකේ ගත්ත ෆොටෝස් එතන හැංග කරන්න. මම සාමාන්‍යයෙන් අර සෙටි බැක් එකේ ගිහින් ෆොටෝස් දාන මට කියන්නේ ගොඩක් වෙලාවට අකමැති. මොකද ඒක එතකොට අර නිකන් ෆ්ලවර්ස් වලින් එන්න ඕන එකක් නේ. එතකොට එන්ට්‍රන්ස් එකේ ෆොටෝ එකක් දෙකක් එහෙම තිබර මේ ගැටලුව නැහැ. නමුත් මේක දෙපැත්තේ අපි ස්කල් එක දැම්මම ඇත්තම ලස්සන තිබුණා. මොකද මේ අර දැන් ෆොටෝස් වලින් තිබ්බම ෆ්ලවර්ස් එක දැන් මම හිතන්නේ මීට පෙර එහෙම අත්දැකීමක් ඔබටත් තිබෙන්නේ නැතුව ඇති. ඕ නෑ නෑ මේ පළවෙනි වතාවට ඒ කියන්නේ වතාව. ඒ කියන්නේ මේ ෆොටෝස් දැන් සාමාන්‍ය ඇඩ් කරන ෆොටෝස් දැන් එන්ට්‍රන්ස් එකේ ආර එක දැන් සෙටි බැක් කියලා අපි දැකලා තියෙනවා ගොඩක් ඔයාලා දැකලා ඇති. එක ෆොටෝ එකක් ෆ්‍රේම් කරලා තියෙනවා එහෙම තියෙනවා. ඉතින් මේ ඇත්තම කියනවා නම් ඉතින් සෙටි බැක් එක දැම්මම පස්සේ ඇත්ත ලස්සනයි. වඩ මේ පාත් වේ එකක් තිබ්බා මේකෙදි වඩි 20ක් කියලා හරි බැක් දිග මම දැන් අපි දර්ශන දැන් මේ බලන ගමන් ඔව් එතකොට ඇත්තටම ෆ්ලවර්ස් එක ෆොටෝස් එකක් තාට පස්සේ ඇත්තටම මට අසී තුනයි එකට. මොකද කැන්ඩල්ස් ගොඩක් පත්තු කරා මේ යූස් කරා පීච් කලර් එකක් ටච් කරේ. මේක රස්ටික්ම නෙමෙයි. මොකද එන්ට්‍රන්ස් එක ඉඳලා හැම එකක්ම රස්ටික් එකයි විදියට ගොඩක් අපි චේන්ජ් කරලා තමයි කරේ. දැන් මම හිතන්නේ මේ බ්‍රයිට්ස් මේට් ලගේ කලර්ස් ටික ගන්නට මැච් වෙනවද උදන්න. මොකද මේක කරන්න ගොඩක් වෙලාවට අපිට එන ඇන්සත් එක්ක අපි කතා කරලා කරන්නේ අපිට නිදහස තියෙනවා. නිදහස ගන්න අපි දැන ගන්න ඕනේ. මොකද අපිට වෙඩින් වල කරලා හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. සමහර ඒගොල්ලන්ට එක පළවෙනි එක වෙන්න පුළුවන්. ඉතින් අපිට ඒවත් එක්ක බලනකොට අපිට පූර්ණ නිදහස තිබ්බම අපිට ඕන දේ කරන්න පුළුවන් ලස්සනට. ඔව්. දැන් ඇත්තටම මෙහි තව විශේෂත්වයක් තිබුණා. මම හිතන්නේ මේ බොහොම මේ සංස්කෘතික අංග වලට මුල් තැන දීලා බොහොම ගැඹීරත්වෙන් යුතුව මේ විවාහ උත්සවය සූදානම් කළ තිබුණා. මම හිතන්නේ ඒට විශේෂිත වූ දායකත්වයක් මම හිතන්නේ පාලිත මහත්මයා විසින් ලබා දීලා තිබුණා. මට පැහැදිලි කිරීමක් කරන්න කොහොමද මෙංගුලත් එක්ක මේ සම්බන්ධතාවය ගොඩනගාගෙන මේ කොහොමද මේ කාර්යයන් සිදු වුණේ කියලා. මුලින්ම ජනනී දුවගේ තාත්තා සහ අම්මා කතා කරලා මගේ මිතුරා ඊට පස්සේ කතා කරා මෙහෙම දෙයක් තියෙනවා මගේ දුවගේ විවාහ මංගල්‍යය තියෙනවා කොහොමද මේක අපි පිළිගැනීමේ කටයුතු ටික කරන්න කියලා.
පසු ඉතින් අපගේ තියෙන සංස්කෘතික අංගයක් තමයි උඩරට නැටුම් කලාව. ඒකෙන් මනමාලීව සහ මනමාලයව පිළිගැනීමට උඩරට නර්තන වෙස්ශිල්පීන්ව සම්බන්ධ කරගෙන පෝරුව ළඟට කැඳාගෙන යෑමේ රාජකාරිය තමයි ඉතින් මට බාර දීලා තිබුණේ ජනිදුවගේ පියා. ඉතින් ඒක තමයි දැන් මේ අවස්ථාවේ මේ පෙන්නුම් කරන්නේ. ඉතින් මම හිතන්නේ පුතාව පිළිගැනීමත් පුතාගේ පාර්ශවයේ කට්ටිය සමග සිළු දෙනාම පෝරුව ඉදිරියට තමයි එකන යන්නේ. මොකද ඉදිරි වැඩ කටයුතු පෝරුවේ චාරිත්‍ර කටයුතු කෙරෙන්නේ මේ දෙපළව එතනට ගෙනහිල්ලා තිබ්බට පසුව තමයි පෝරුවේ චාරිත්‍ර ටික සිද්ධ වෙන්නේ. දැන් මේ කාගේද අදහස් තරංග? මේවා කවුද ප්ලෑන් කරේ? තමගේ බිරිඳද ප්ලෑන් කරේ නැත්නම් තමන්ද ප්ලෑන් කරේ කොහොමද? මේ කියන්නේ ඔව් පෝරුව චාරිත්‍රයේ මේ සියලු දේවල් අපි දකින්න මේ දර්ශන මේ හැම දෙයක්ම කියන්නේ ගොඩාක් අය උදව් කරා. මේ ඩෙකොරේෂන් මම පොඩි දෙයක් කියන්න ඕනේ අවිඳය කරත්තේ. ඒ අර ෆොටෝ තීම් එක එයා මට ගොඩක් අයිඩියාස් දුන්නා මේ විදිහට තියමු මේ විදිහට තියමු. මේක මම කොහෙවත් ඒ වගේ දෙයක් දැකලා නැහැ. හරිම ලස්සනට තිබ්බ මයකට මේ ගොඩක් ස්තුතිවන්ත වෙනවා. හරිම ලස්සනට එදා මගේ සෙටි බෑග් එක මුළු හෝල් එකම හරිම ලස්සන ඩෙකරේට් කරලා තිබ්බා. ඒ අයිඩියාස් එයාගේ අයිඩියාස් ඔක්කොම අරගෙන අපේවයි ඔක්කොම අරගෙන එකතු කරලා තමයි ඒ දේවල් කරේ. ශාන්ත අංකලුත් අපිට ගොඩක් උදව් කරා. ඒගොල්ලෝ තමයි ගොඩක් කෝඩිනේට් කරේ අපිත් එක්ක වෙඩින් එක. මොකද අපි වෙන වෙන වැඩවලට බිසි වෙද්දි ඒගොල්ලෝ තමයි කෝඩිනේට් කරලා හැමදේම පිළිවෙලට මගේ තාත්තා විශේෂයෙන්ම. ඔව් පාලිත, ඇත්තටම මට කියන්නකෝ පාලිත මහත්තයා, දැන් මේ වගේ මේ මේ නර්තනයන් එකතු කර ගැනීම මම හිතන්නේ සමහර ෆන්ක්ෂන් වල අපි දකිනවා මේවා අමතක කරලා තමයි ගොඩක් වෙලාවන් වලට සිද්ධ කරන්නේ. දැන් මේ වගේ දේවල් එකතු කරාම කොයිතරම් ආලෝකයක් වටිනාකමක් විවාහ උත්සවයකට ලැබෙනවද? ඔව් ඇත්තම ඉස්සල්ලා මේකට ස්තුතිවන්ත වෙන මගේ යාළුවට ප්‍රියංගරට. මොකද එයාත් එයාගේ නෝනත් එකතු වෙලා මගේ දරුවාගේ වැඩේ මෙන්න මේ වගේ දෙයක් වෙන්න ඕනේ කිව්වහම දුවත් ජනනි දුවත් පුතත් එකතු වෙලා කොහොමද අංකල් කරෙන්න ඕනේ කිව්වහම මගේ ඇත්තම විශේෂත්වයක් තිබුණේ අපේ සංස්කෘතික දෙයකින් තමයි මේක පිළිගැනීම කළ යුත්තේ. අද හුඟක් දුරට මේ වගේ දේවල් බැහැර වෙලා වෙනස් වෙනස් දේවල් වලින් තමයි ඉතින් ඇතුළත් වෙලා තියෙන්නේ. නමුත් ඉතාමත්ම සතුටක් ලැබුණා මම අපේ දේශීය සංස්කෘතියට මුල් තැන දීලා මේ විවාහ උත්සවය කරන්න සම්බන්ධ වීම ගැන මම සතුටු වෙනවා ඇත්තටම. ඒකම දැන් ওই පෝරු චාරිත්‍රය කරන්නත් අපේ හිතමිතුරු ලසන්ත කම් මහත්තයා තමයි සම්බන්ධ වුණේ. ඉතින් අද අප රටේ නැතිවිලා යන සංස්කෘතිය ඉතාමත්ම මනවින් අවබෝධ කරන දුවත් පුතත් අපිට මේ දේ කරලා දෙන්න කියලා මගෙන් ඉතින් ඉල්ලීමක් කරා. ඉතින් ඒකට මම ඇත්තම සතුටු වෙනවා. මේක ලොකු ශක්තියක් වෙනවා. මේක ලොකු ආශිර්වාදයක් වෙනවා මේ නර්තන ශිල්පීන්ගෙන් කරන දේ සහ පෝරු චාරිත්‍රලෝ. මොකද පෝරුවත් බොහොම ලස්සනට හදලා තිනවා තරංග. ඔව්. චුට්ටක් අපි කතා කරමු. පෝරුව ස්මාර්ට් ෆ්ලෝරාවෙන් තමයි ශාන්තාංකලුයි දෙන්න එකතු වෙලා තමයි මේක arrange කරේ. අපි දැක් අපි මේකනේ ෆොටෝස් වලින් දැක්කට එතෙන් එනකන් දැනගෙ තියනේ. මේ වයි වෙනකන්. ස්ට්‍රක්චර් එක දැක්කා. ඒ විදිහට තමයි කියලා ලස්සනට දී වැඩි හිතුවේ නැහැ. හරිම ලස්සනට තිබ්බයි දා දවසේ ඔක්කොම දේවල්. එදා දවසේ ප්‍රතිචාර මොන වගේද? මොන වගේ ප්‍රතිචාරක් තිබුණේ මේ සියලු දේවල් දැක්කට පස්සේ? තා ඔබ දෙදෙනා දැක්කට පස්සේ මොන වගේ ප්‍රතිචාරක් තිබුණේ? ප්‍රතිචාර නම් ඉහළයි හැමෝගෙම. කියන්නේ හැම පැත්තෙම ප්‍රතිචාර. මොකද තවමත් ප්‍රතිචාර ලැබෙනවා. දැන් අද විරත්තරි වැඩි වෙයි. මේ සතුට හැමදාටම තියෙනවා. ඔච්චර මාංශී වුණත් මාස ගානක මාංශියක් අන්තිමට තවමත් හැමදේකම හරියට කරගන්න හැමගේ හැම පැත්තෙම හැම දෙනාගේම සහයෝගය හම්බුණා. හොඳයි, අපි මේ විවාහ උත්සවය තව බොහෝ දේවල් කතා බහ කරන තවත් සූදානම්ෙන් සිටිනවා. මම හිතන ඡායාරූප මේ සෑම දෙයක් පිළිබඳව අපි සූදානම්ෙන් සිටිනවා. කෙටි විරාමයක් ලබා ගන්න. අපි විරාමෙන් අනතුරුව එහෙනම් අපි නැවතත් සම්බන්ධ වෙමු. විරාමෙන් පසු නැවතත් ඔබ මංගල විශේෂාංගයනුත් සමගිනේ සම්බන්ධ වෙ සිටින්නේ. ඕනම විවාහයක අවසානයේ අපිට කාලයක් ගියාට පස්සේ සෑහෙන කාලයක් විතර ගියාට පස්සේ අපිට දැකලා සතුටු වෙන්නට පුළුවන් මාර්ගයක් තියෙනේ තමයි වීඩියෝස් සහ ඡායාරූප. ඒවා දැක්කට පස්සේ මතකයන් ගොඩාක් ආවර්ජනය වෙනවා. මම හිතන්නේ මම මේ කියන දේවල් එක්ක ඔබට ඒවා අත්දැකීම් ඇති. ඒක නිසා ධනුෂ්ක කියලා කියන්නේ තෙවැනිවම දක්ෂ ඡායාරූප ශිල්පියෙක්. ඉතින් ඔහුගේ කාර්ය මේ විවාහයට මොන වගේද ලබා දුන්නේ, මොන වගේ අත්දැකීම්ද ධනුෂ්ක තිබුණේ, මොන වගේ වදයක්ද මෙන්ගොල්ලෝ දුන්නේ කියන එක මම හිතන ඉස්සලම කතා කරොත් හොඳයි කියලා. ඔව් ධනංජය, ඉතින් ඇත්තටම ජනනී තරංගයි ගැන කතා කරොත් ටිකක් බිල්ඩින් එකක් දිහා බලන විදිය ගොඩක් වෙනස්. ඉතින් ඒකට අපි ගොඩක්
රිස්පෙක්ට් කරන්න ඕනේ. මොකද සාමාන්‍ය කපල් එකක් වෙඩින් එකක් දිහා බලන විදිහට වඩා ගොඩක් වෙනස් විදිහට තමයි විශේෂයෙන් ජනනිගේ බලන්නේ. ඉතින් අවුරුදු දෙකකට කලින් තමයි මේගොල්ලෝ මාව ඇවිල්ලා හම්බුනේ. එතකොට මම ඇත්තටම ආයිඩිය එකක් තිබ්බා අයියේ ප්‍රී ෂූට් එක වෙඩින් එක තමයි මේන්ලි ප්ලෑන් කරලා තියෙන්නේ අපිට මේ දෙක තමයි කරගන්න ඕනි කියලා. ඉතින් අපි සාමාන්‍යයෙන් ආපු ගාම ප්ලෑන් කරේ නෑ මේක මෙහි කරන්නේ ප්‍රී ෂූට් එක කොහෙද කරන්නේ කියලා. ඉතින් මම ගොඩක් මේගොල්ලොත් එක්ක අදහස් හොමාරු කරගත්තා කොයි විදිහටද මේක අපි ප්ලෑන් කරන්නේ කියලා. මොකද එක්තරා දෙයක් කියන්න ඕනේ ෆොටෝග්‍රාෆර් කෙනෙක් විදිහට අපේ දෙයට මුල් තැන දෙන්නේ නැතුව සාමාන්‍යයෙන් මොකද මේකේ අවුට්පුට් එක තමයි වැදගත්ම දේ. ඒක කපල් එක ගොඩක් කැමති වෙන්න ඕනේ. මොකද අපි හිතපු දේවල් මොකද ඒගොල්ලන්ගේ දේ ඒගොල්ලෝ මේ වෙඩින් එක ප්ලෑන් කරනකොට ප්‍රී ෂූට් එක ප්ලෑන් කරනකොට ඒගොල්ලෝ ගොඩාක් දේවල් ඔළුවේ තියාගෙන ඉන්නේ. මොකද ඒ දේවල් අවුට්පුට් එකට එනකොට තමයි ඒගොල්ලන්ගේ සතුට අපිට ගන්න පුළුවන්. ඉතින් චැනිත් එක ගොඩාක් දුරට කතා කරනකොට ඒගොල්ලෝ ගොඩක් කැමති වුණේ කඳුකර ප්‍රදේශයක මේක කරන්න. සාමාන්‍ය නුවර එළිය ඇල්ල බණ්ඩාර වෙල ඒ වගේ සජෙෂන් තිබ්බ අපි. ඉතින් ඇත්තරම මේ විශේෂයෙන් මතක් කරන්න ඕන ජනික තාත්තා පියංකර අයියා. ඉතින් සාමාන්‍යයෙන් වෙඩින් කපල් එක දෙමව්පියෝ මේ ෆොටෝග්‍රාෆි වලට මේ දේවල් වලට ඉන්න ඕන ප්‍රවණතාව ගොඩාක් අඩුයි. ඉතින් දනංජය සාමාන්‍යයෙන් දෙමව්පියෝ ෆොටෝග්‍රාෆි වීඩියෝග්‍රාෆි වලට සාමාන්‍යයෙන් ওই ප්‍රී ෂූට්ස් වලට ඉන්න ඕන ප්‍රවණතාව ගොඩක් අඩුයි. ඉතින් ඒ අතින් ඇත්තටම ජනනික තාත්තා ඊට වඩා ගොඩක් විශේෂයෙන් මතක් කරන්නේ මාත් එක්ක නිතර කතා කරලා ධනුෂ්ක දැන් කොහොමද මේක කරන්නේ ඔයාලට කොයි වගේ ලොකේෂන්ස් දෝනේ ඔයාලට මොන වගේ හෙල්ප් එකක්ද අපෙන් ඕනේ. ඉතින් මේ වගේ දේවල් කතා කරද්දී අපි ඇත්තටම ඇල්ල වගේ ප්‍රදේශයක් තමයි ඉස්සලම අපි සජෙස් කරේ. ඉතින් ජනලත් ඒකට කැමති වුණා. ඉතින් ඇත්තටම මේ ප්‍රී ෂූට් එක පිටිපස්සේ ලොකු කට්ටක් තියෙනවා. මොකද ලොකු හાર્ඩ් වර්ක් එකක් පැලක් ලොකේෂන්ස් වලට අපි පැයක් විතර පයින් ඇවිද්දා. මේ කියන්නේ මම පයින් ඇවිද්දුවා. ඉතින් දැන් ඔයගලට පේනවා ඒකේ මහන්සිය ප්‍රතිඵලේ. ඇත්තටම ලස්සන ලොකේෂන්ස් ටිකට ගියා. කොටිම කිව්වොත් මං මීට කලින් ඒ ලොකේෂන්ස් වලට ගිහිල්ලත් නැහැ. මං ගොඩක් හොයලා බලලා තමයි මේගොල්ලන් එක්කන් ගියේ. ඒ ලොකේෂන්ස් වලට ගැලපෙන විතර ඩ්‍රෙසින් ඒ ඇඳුම් එහෙම අපි ඔක්කොම මාසෙකට විතරෙන් ගලපලා චූස් කරලා ඇත්තටම ප්‍රී ෂූට් එක දකින්නකොට මට ගොඩක් ලොකු සතුටක් තියෙනවා. අපි දවසක මහන්සිය ප්‍රතිඵලයක් විදිහට දැන්ට සෝෂල් මීඩියාස් වලත් ගොඩක් ඒක බලලා තියෙනවා. දැන්ට වියුස් ගොඩක් තියෙනවා. මේ පටන් ගන්න අපි සරහන් කරේ මම හිතන්නේ මේ ප්‍රී ෂූට් එකේ දර්ශන කීපයක් නරඹන ගමන් මම හිතන්නේ අනිවාර්යයෙන්ම. ඉතින් ඇත්තම දැන්ජය ප්‍රී ෂූට් එක මම ඒගොල්ලට හිතුවට වඩා හොඳට කරලා දුන්නා කියලා මම හිතනවා. කොහොමද මේ දෙන්නගේ තිබුණ සහයෝගය මොන වගේද? කොහොමද අදහස් එහෙම බෙදා හදාගනිද්දී මොන විදිහටද? ඔව් දැන්ජය මෙහෙම දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි දැන් සාමාන්‍යයෙන් එදාට වඩා අද ගොඩක් වෙනස්. සාමාන්‍යයෙන් අපි ගොඩක් වෙලාවට ෂොට්ස් වලට යනකොට නැචරල් මොමන්ට්ස් තමයි අපි ගොඩක් වෙලාවට කැප්චර් කරගන්න ට්‍රයි කරන්නේ. ඉතින් ඒ වෙලාවට සාමාන්‍ය කපල් එකේ හෙල්ප් එක ගොඩක් වැදගත්. මොකද ඒගොල්ලෝ ඉන්න විදිය කතා බහ කරන විදිය මේ හැම දෙයක්ම. ඉතින් තරංග ගැන යන්නේ ගැන අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඒගොල්ලෝ හිතට වඩා හොඳට මට ඒ රියැක්ෂන්ස් එහෙම දුන්නා. පළක් ෂොට්ස් එහෙම අපි දෙතුන් සැරේ ගන්න ඒවා එක සැරේම ෂොට්ස් ගත්තා. මොකද මේ ගොඩාක් මහන්සිලා හිටපු අවස්ථාව තිබ්බ. මොකද උදේ පාන්දර සාමාන්‍යයෙන් අපි 4ට පටන් ගත්තා කියන්නේ රෑ 8 වෙනකන් වගේ ෂූට් එක ගියා. අන්තිම ෂොට්ස් වලදී වුණත් හොඳ රිස්පොන්ස් එකකින් ඒගොල්ලෝ රිප්ලයි කරා මට. ඉතින් ඒක ගොඩක් වැදගත්. සාමාන්‍ය කපල් එකකට වඩා හොඳ රිප්ලයි එකක් මට දුන්නා කියලා මම හිතනවා. කවුද ධනුෂ්කව තෝරගත්තේ? මම. ඇයි ධනුෂ්කව තෝරගන්න හේතුව? මගේ පළවෙනි තේරීම තමයි ධනුෂ්ක අයියා. ඊට පස්සේ මම තාත්තට කිව්වම මට මෙයා තමයි ඕනේ කියලා. මේ හරි අපි ඉතින් කතා කරලා බලමු කියලා. ඊට පස්සේ තමයි ධනුෂ්ක අයියා සිලෙක්ට් කරේ. මේ සියලු ලොකේෂන් මේ සියලු දේවල් ඔබ දෙදෙනාද කලින්? ඔව් අපි මම ධනුෂ්ක අයියා කිව්වා වගේ අයිඩියා එක අපි දුන්නා මේ වගේ තැන්වල තිබ්බනම් හොඳයි කියලා. ඊට පස්සේ ධනුෂ්කයි ඒව ඔක්කොම සර්ච් කරලා එයා තමයි ඔක්කොම සිලෙක්ට් කරලා මෙතන ලස්සනයි මේ වගේ තැනක කරමු කියලා මේ එයා තමයි ඔක්කොම අපිට අයිඩියාස් දුන්නේ. මම ධනුෂ්ක දැක්කනේ මම හිතන වෙදින් එක ඉස්සල්ලාම තෝරාගැනීම අවුලු. ධනුෂ්කයි ඒ කියන්නේ මෙයා සාමාන්‍ය රඟපාන්නේ ඒ කියන්නේ මොකටවත් ෆොටෝස් වලට ඉන්නත් කැමති නැති නේ. සමාන අවස්ථාවලදී අඬපු වෙලාවලුත් තිබ්බ ප්‍රී ෂූට් එකේ. ඒ වුණාට ඊට පස්සේ ධනුෂ්කයි කිව්වා නෑ ඔයගොල්ලන්ට කැමති දේ කරන්න එයාට ඕනේ දේ අපිට වදයන් වියා කරනවා. එයාට ඕනේ අවුට්පුට් එක එයා ගන්නවා. ඒකයි එයාගේ ඇත්තම ටැලන්ට් එක අපි දන්නේ නෑ. මේ සමාන වලට එයා බඩ ගාගෙන විමසෙර පුදාගෙන ෆොටෝස් ගන්නවා. හිතන්නත් බෑ ඒ වගේ
එයාගේ ටැලන්ට් එක ඇත්තද දැන් මොකද හිතන්නේ මං හිතන්නේ මේ සියලු දේවල් දකින්නකොට මේ සියලු කාර්යයන් ලොකු ටීම් වර්ක් එකක් හැමෝම එකතු වෙලා කරේ එකක් මං හිතන්නේ මේ කතා බහ තුළ තිබුණා ඔබ දෙදෙනා විතරක් නෙමෙයි ගෙදර අය තුලත් ලොකු සහයෝගයක් තිබුණා මම හිතන්නේ සෑහෙන පිරිසක් දායකුණා අපි චුට්ටක් කතා කරොත් ඔව් විශේෂයෙන්ම මගේ තාත්තා මතක් කරන්නේ අර දර්ශකය කිව්වා වගේ එයා හැම දෙයකටම ඉන්නවා කියන්නේ වෙන අය මම දන්නේ නැහැ හැම දෙයකටම ඉන්වෝල් වෙනවා කියන්නේ ෆොටෝග්‍රැෆිද ස්මාර්ට් ෆෝන් එකකට කෝල් කරන අරින්ද අයියට වද දෙනවා එහෙම ගොඩාක් එයා ඉන්වෝල් වෙලා මේක එයාගේ ඩ්‍රීම් එකක් ඉතින් එයා ඒක සක්සස් කරගන්න මගේ අම්මත් ඔක්කොම එකතු වෙලා අම්මයි තාත්තයි පවුලේ අය තරංගගේ පවුලේ අය අම්මා තාත්තා අයියා ඔක්කොම එකතු වෙලා තමයි අපි මේ විශේෂයෙන් රුචිරා දනුෂ්කායි අරවින්දයි ශාන්තංක ඒ හැම දෙනාගේම ඉන්පුට් එකකින් තමයි අපි හොඳ අවුට්පුට් එකක් ගත්තේ ඒ වගේම මතක් කරන්න ඕනේ මොකද වෙඩින් වලට ගොඩක් ගිහිල්ලා තිබ්බට වෙඩින් එකක් කරද්දි තමයි තේරෙන්නේ ඒක අමාරුකම යාළුවෝ මතක් කරන්න ඕනේ ගොඩක් යාළුවෝ උදව් කරා වචනින් අම්මලින් කියන්න බෑ හැමෝටම ස්තුතියන්ත වෙනවා උදව් කරපු හැමෝටම ස්තුතියි. එහෙනම් ඔව් මං හිතන්නේ මේ ඔබ දෙදෙනාට මං හිතන්නේ විශේෂ ස්තුතියක් ලබා දෙනවා මං හිතන්නේ මේ කාර්යයන්ට ලබා දුන්න ඒ සියලු දේවල් වලට. බෑ ඒ වගේම තමයි ඔව් පොඩි අවස්ථාවක් ගන්න ඕනේ මොකද වෙඩින් එක කෝඩිනේට් කරද්දී ඒක අපිට මේක ලොකු ක්‍රවුඩ් එකක් එක්ක තනින් කරන්න බෑ අපි දෙන්නත් එදාට ටෙන්ෂන් එකේ ඉන්නේ. මොක්ෂ ප්‍රසාද් ඒ වගේම කාවින්ග පෙරේරා දෙන්නටම ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ ලයින් අප් එක හදලා. ලොකු කෝඩිනේට් පාර්ට් එකක් කරලා. හොඳයි එහෙනම් මේ ආදර කතාව සදාකාලිකම ජීවිතේ රැඳේවා එක්කෙනා දෙන්න වේවා දෙන්න තුන් දෙනා වේවා තුන හතර වේවා ඊටත් වැඩිය හෝ වේවා ඒ සියලු දේවල් සාර්ථක වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා දෙන්නගේ ජීවිතේ බොහොම ලස්සනම ලස්සන සුන්දරම සුන්දර ජීවිතයක් ගත කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා ආඩ්වන් කියලා සම්බන්ධ ඔබටත් එසේම වේවා කියන්න එපා නෑ ඔබටත් හිරවතුල කාර්යමණ්ඩලයට බොහොම සුදීන අවස්ථාවක් දිගටම කරගෙන යන්න ශක්තිය ධෛර්ය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා හොඳයි ගොඩක් ස්තුතියි එහෙනම් අපි අදට සමුගන්නට මේ සූදානම් වෙන්නේ ප්‍රාර්ථනා කරන හැමෝටම අද දවස වඩා යහපත් දවසක් වෙන්නට කියලා